ඉතින් කොහොමද ඔයගොල්ලන්ට සාහිත්‍ය විමර්ශනයක් ලියන්න අවශ්‍යද? හැබැයි ඒක ලියන්න තේරෙන්නේ නැහැ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ සාහිත්‍ය විමර්ශනයක් කියන්නේ මොකක්ද? ඒ වගේම සාහිත්‍ය විමර්ශනයක් පහසුවෙන්ම පියවර පහක් ඔස්සේ ලියන්නේ කොහොමද කියන එක. ඉතින් සාහිත්‍ය විමර්ශනයක් කියන්නේ අපි කරන පර්යේෂණ මාතෘකාව පිළිබඳව මීට පෙර කරන ලද පර්යේෂණයන් පිළිබඳව විවේචනාත්මකව අධ්‍යයනය කිරීමක්. ඉතින් සාහිත්‍ය විමර්ශනයන් සඳහා අපිට පොත්පත්, ඒ වගේම ලිපි, පර්යේෂණ වාර්තා, පර්යේෂණ ලිපි ආදී ගන්න පුළුවන්. ඉතින් මේ සාහිත්‍ය විමර්ශනයක් කරන එක වැදගත් වෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ පර්යේෂණ මාතෘකාව පිළිබඳව දැනට හොයාගෙන ඇති දේවල් පිළිබඳව අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම ඒ පර්යේෂණයන් සඳහා ප්‍රවේශ වෙලා තියෙන්නේ කොහොමද? ඒ වගේම යොදාගත්තු පර්යේෂණ ක්‍රමවේද මොනවද? ඒ පර්යේෂණය කරලා තියෙන්නේ කොහොමද යන ආදී පිළිබඳව අපිට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා සාහිත්‍ය විමර්ශනයක් කිරීම හරහා ඔයාට පර්යේෂණය කරද්දී ඔයා තුලින් ඇතිවෙන අඩුපාඩු අවම කරගන්න පුළුවන්. හරි, දැන් කතා කරමු සාහිත්‍ය විමර්ශනයක් පියවර පහක් ඔස්සේ පහසුවෙන්ම ලියන්නේ කොහොමද කියන එක. ඉතින් ඊට කලින් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා ඊළඟ වීඩියෝ වලට set වෙන්න. පළවෙනි දේ තමයි ඔයගේ පර්යේෂණ මාතෘකාව පිළිබඳව සාහිත්‍ය විමර්ශන හොයන්න ගන්න එක. ඒ කියන්නේ පර්යේෂණ ලිපි, පොත්පත් යන ආදී හොයන්න ගන්න එක. ඉතින් මේකෙදි මම කතා කරන්නේ පර්යේෂණ ලිපි හොයාගන්නේ කොහොමද කියන එක. ඉතින් මේකෙදි ඔයාට Google Scholar ResearchGate වගේ වෙබ්සයිට් භාවිතා කරන්න පුළුවන්. ඔයාගේ පර්යේෂණ මාතෘකාවට අදාළව කලින් කරලා තියෙන පර්යේෂණ මොනවද කියලා හොයාගන්න, ඒ පර්යේෂණ පිළිබඳව ඉදිරිපත් කරලා තියෙන ලිපි හොයාගන්න ඔයාට මෙන්න මේ වෙබ්සයිට් එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙබ්සයිට් හරහා ඔයාගේ පර්යේෂණ මාතෘකාවට අදාළ කීවර්ඩ් යොදාගෙන ඒවා සර්ච් කරලා ඒ සම්බන්ධව ඉදිරිපත් වෙලා තියෙන පර්යේෂණ ලිපි මොනවද කියලා ඔයාට හොයාගන්න පුළුවන්. ඉතින් මේකේ දෙවෙනි පියවර වන්නේ හොඳම මූලාශ්‍රයන් හොයාගන්න එක. ඒ කියන්නේ ඔයා හොයාගත්තු පර්යේෂණ ලිපි තුල ඔයාගේ පර්යේෂණ මාතෘකාවට ගැලපෙන හොඳම පර්යේෂණ ලිපි හොයාගන්න එක. ඉතින් මේකෙදි ඔයාට හම්බ වෙන සෑම පර්යේෂණ ලිපියක්ම අපිට අධ්‍යයනය කරන්න බෑනේ. ඒක නිසා ඔයා හොයාගන්න පර්යේෂණ ලිපි තුල තියෙන ඇබ්ස්ට්‍රැක්ට් එක මුලින්ම කියවන්න. ඒක හරහා අපිට මේ පර්යේෂණ පිළිබඳව සාරාංශයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඔයාට අවබෝධ කරගන්න පුළුවන් ඔයාගේ සාහිත්‍ය විමර්ශනයේට මේ පර්යේෂණ ලිපිය ගැලපෙනවද නැද්ද කියලා. ඒ වගේම ඔයා පර්යේෂණ ලිපි තෝරද්දී ඒ පර්යේෂණ ලිපි වැඩි දෙනෙක් කියවලා තියෙනවද කියලා බලන්න. ඉතින් ඒ වගේ වැඩි දෙනෙක් ඒක අධ්‍යයනය කරලා තියෙනවා නම් ඔයාගේ පර්යේෂණය සඳහා ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඊළඟ පියවර වන්නේ හඳුනා ගැනීම. ඒ කියන්නේ ඔයා හොයාගත්තු සාහිත්‍ය විමර්ශන තුළ ඒ පර්යේෂණ සඳහා යොදාගෙන තියෙන න්‍යායන් මොනවද, අධ්‍යයන ක්‍රමවේද මොනවද, ඒ පර්යේෂණ අධ්‍යයනය කරලා තියෙන්නේ කොහොමද, ඒ පර්යේෂණ තුලින් ලැබිලා තියෙන ප්‍රතිඵල මොනවද, ඔවුන් ඉදිරිපත් කරලා තියෙන යෝජනා මොනවද කියලා ඔයා හොඳ අවබෝධයක් ලබා ගන්න. එහෙම නැත්නම් හොඳට හඳුනා ගන්න. ඉතින් ඒ හරහා ඔයාට ඔයාගේ සාහිත්‍ය විමර්ශනය වඩාත් පිළිවෙලකට ලියන්න පුළුවන්. ඉතින් හතරවෙනි පියවර වන්නේ ඔයාගේ සාහිත්‍ය විමර්ශනය ලියන්න ඕනේ සැකැස්ම ඔයා විසින් හදාගන්න එක. ඉතින් ඒක රඳා පවතින්නේ ඔයා අධ්‍යයනය කරපු සාහිත්‍ය විමර්ශන හරහා හොයාගත්තු දේ මගින්. ඉතින් සාහිත්‍ය විමර්ශන ලියන සැකැස්මවල් කිහිපයක් තියෙනවා. ඒ අතරින් කිහිපයක් මම කියන්නම්. ඉතින් ඔයාගේ සුපර්වයිසර් කියන ක්‍රමය භාවිතා කරලා ඔයාට සාහිත්‍ය විමර්ශනය ලියන්න පුළුවන්. ඉතින් පළවෙනි එක අතීතයේ සිට මෑත කාලය දක්වා සොයාගත් දේ පිළිවෙලට ඔයාට ලියන්න පුළුවන්. ඒ වගේම ඔයා හොයාගත්තු සාහිත්‍ය විමර්ශන ඔයාගේ මාතෘකාවට අදාළව විවිධ තේමාවන් යොදාගෙන පිළිවෙලකට ලියන්න පුළුවන්. ඒ වගේම එකිනෙකට සමාන විවිධ පර්යේෂණ සංසන්දනය කරලා ඔයාට සාහිත්‍ය විමර්ශනය ලියන්න පුළුවන්. ඉතින් පස්වෙනි පියවර විදිහට අපි සාහිත්‍ය විමර්ශනය ලියන හැටි සාකච්ඡා කරමු. ඉතින් සාහිත්‍ය විමර්ශනය ලියද්දී ඒ සාහිත්‍ය විමර්ශනය සඳහා අදාළ පර්යේෂකයා කවුද? පර්යේෂණය මොකක්ද? එහෙම නැත්නම් පර්යේෂණ මාතෘකාව මොකක්ද? අදාළ කාලවකවානුව මොකක්ද? ඒ වගේම ඒ පර්යේෂණය සඳහා යොදාගෙන තියෙන අධ්‍යයන ප්‍රදේශය කොහොමද? ඒ වගේම මේ පර්යේෂණය සඳහා භාවිතා කරලා තියෙන පර්යේෂණ ක්‍රමවේද, එහෙම නැත්නම් අධ්‍යයන ක්‍රමවේද මොනවද? යොදාගෙන තියෙන නියදිය මොන වගේද? ඒ වගේම දත්ත එකතු කරන්න භාවිතා කරලා තියෙන ක්‍රමවේද මොනවද? දත්ත විශ්ලේෂණය කරලා තියෙන්නේ කොයි වගේ ආකාරයකටද? ඒ වගේම මේ පර්යේෂණය හරහා සොයාගෙන තියෙන දේවල් මොනවද? නිගමන මොනවද? සහ අවසාන වශයෙන් ඉදිරිපත් කරලා තියෙන යෝජනා මොනවද කියලා අපිට ලියන්න පුළුවන්. ඒ වගේම මේ පර්යේෂණ තුල තියෙන අඩුපාඩු මොනවද කියලාත් අපිට හඳුනාගෙන ඒ දේවල් අවශ්‍ය සටහන් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට සාහිත්‍ය විමර්ශනයක් කියන්නේ මොකද්ද, සාහිත්‍ය විමර්ශනයක් හරි විදිහට ලියන්නේ කොහොමද කියන එක පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති. ඉතින් ඔයා මේ සාහිත්‍ය විමර්ශන ලියද්දී පවා ඔයාගේ පර්යේෂණය හා සම්බන්ධව සිටින සුපර්වයිසර්ගෙන් අදාළ උපදෙස් අරන් තමයි ඔයා සාහිත්‍ය විමර්ශනය ලියන්න උත්සාහ කරන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් මගේ ඊළඟ වැදගත් වීඩියෝ වල notification එකකුත් ඔයාගාවට ගෙන්න ගන්න පුළුවන්.